සුබ දවසක්. IT Solution YouTube channel එකට ඔයාලා අද සාදරයෙන් පිළිගන්නවා. අද මම කියා දෙන්නේ කොහොමද සාර්ථකව Zoom app එකේ sign in වෙන්නේ කියලා. මේ දවස්වල Zoom meeting ගොඩක් තියෙන නිසා මම හිතනවා මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා. ඔයා මුලින්ම Zoom app එක Play Store එකට ගිහින් ෆෝන් එකට install කරගන්න. ඔයා install කරගත්තට පස්සේ මෙන්න මේ වගේ Zoom එක app එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහේ menu එකක් එනවා. ඒකේ ඔයාට පේනවා sign in කියලා බටන් එකකුයි sign up කියලා බටන් එකකුයි. ඒකේ sign up කියන එකට යන්න. එතන ඔයාගේ birthday එක දෙන්න. ඊට පස්සේ එතන තියෙන set කියන එක දෙන්න. sign up menu එක මෙන්න මේ විදිහට ආවම එතන උඩම ඔයාගේ email එක දෙන්න. ඊට පස්සේ first name එකයි last name එකයි විදිහට name දෙකක් එතනට දෙන්න. ඊට පස්සේ ඔයාලට පේනවා එතන පහලින් තියෙනවා I agree කියලා. එතන ඉස්සරහා තියෙන රවුම ටික් එක දාන්න. එතකොට ඔයාලට පේනවා උඩින් next කියලා බටන් එකක් ආවා. ඒක දෙන්න. ඒක දීලා ඊළඟ page එකට ගියාට පස්සේ ඔයාලට පේනවා ඔයාගේ email එකට Zoom එකෙන් message එකක් යවුවා කියලා උඩින් දැක්වෙනවා. එතකොට ඒක කරන්නේ ඔයාගේ account එක verify කරගන්න. අපි මෙතනින් අයින් වෙලා මං යනවා email එකට. email එකට ගියාම ඔයාට පේනවා මෙන්න මේ තියෙන්නේ Zoom එකෙන් අපිට එවපු message එක. ඒකේ ඔයාට පේනවා message එක open කරාම active account කියලා එකක් තියෙනවා. ඒකට යන්න. ඊට පස්සේ ඔයාට එන page එකේ ඔයාගෙන් අහනවා ඔයා ඉස්කෝලේට සම්බන්ධ කෙනෙක්ද නැත්නම් එහෙම නැති කෙනෙක්ද කියලා. මම එතන no කියලා දීලා continue දෙනවා. දැන් ඔයාට පුළුවන් අපේ Zoom account එකට password දෙන්න. හොඳට මතක තියාගන්න පුළුවන් හොඳ password එකක් එතනට දෙන්න. එතන හොඳ password එකක් කියලා කියන අවශ්‍ය කරුණු ටිකක් එතන යාළුවා දක්වලා තියෙනවා. ඒකට අදාළ වෙනවා password එකට අනිවාර්යෙන් 8කට වැඩි වෙන්න ඕනි password එක. අනිවාර්යෙන් ඉලක්කම් ඇතුළත් වෙලා තියෙන්න ඕනි. ඉංග්‍රීසි අකුරු ඇතුළත් වෙලා තියෙන්න ඕනි. capital simple යන දෙවර්ගෙම ඉංග්‍රීසි අකුරු ඇතුළත් වෙලා තියෙන්න ඕනි. එහෙම වුණොත් විතරයි ඔයාගේ password එක Zoom එකෙන් පිළිගන්නේ. උදාහරණයක් විදියට A capital B simple 1 2 3 4 5 6 කියලා 8කින් password එකක් අපිට කියන්න පුළුවන් උදාහරණයක් විදියට. ඒ විදිහට ඔයා කැමති password එකක් දෙන්න. ඊට පස්සේ continue දෙන්න. ඊට පස්සේ එන page එක ඇත්තටම වැදගත් නෑ. මම ඒකින්ද එතනින් skip වෙනවා. ඊට පස්සේ අපි යන තුන්වෙනි පියවරට. තුන්වෙනි පියවරට ආවට පස්සේ ඔයා එතනින් ඒ Chrome app එක close කරන්න. ඔයා ඊට පස්සේ ආයි යන්න ඔයාගේ Zoom app එකට install කරගත්ත Zoom app එකට යන්න. දැන් ඔයා එතන sign up sign in button දෙකෙන් sign in කියන button එක දෙන්න. එතකොට ඔයාට එතන පෙන්නනවා email එකයි password එකයි දෙන්න තැනක්. මෙතන email එක විදිහට අපි කලින් දුන්න email එකම දෙන්න. password එක ඔයා දැන් අලුතින් හදාගත්ත password එක එතනට දෙන්න. ඊට පස්සේ sign in කියන button එක දෙන්න. දැන් ඔයාට email එකෙන් account එකක් හදාගෙන තියෙන්නේ. ඔයාට මේ තියෙන්නේ ඒ account එක මෙන්න මෙතන තියෙන my profile කියන එකට ගිහින් ඔයාගේ details වෙනස් කරන්න පුළුවන්. name එක මෙතනින් වෙනස් කරන්න පුළුවන්. මෙතනින් ඔයාට අවශ්‍ය profile photo එකක් දාගන්න පුළුවන්. එතන අවසානයේ තියෙනවා sign out කියලා. එතනින් ඔයාට පුළුවන් Zoom account එකෙන් sign out වෙන්න. හොඳයි. මම අද කියා දුන්නේ Zoom app එක සාර්ථකව sign in වෙන්නේ කොහොමද කියලා. මේ වීඩියෝ එක ගැන අදහස් පහලින් කමෙන්ට් කරන්න. මම reply කරන්නම්. අමතක නොකර IT Solution YouTube channel එක subscribe කරන්න. bell icon එකත් click කරන්න. එතකොට මම අලුතින් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන්. සුබ දවසක්.